මේ කතාව පටන් ගන්නම් දැනට අවුරුදු 20කට කලින් අතීත කතාවක්. දවසක් මට කතා කරනවා ටුවරිස්ට් ගයිඩ් කෙනෙක් සහ එයා බ්‍රෝකර් කෙනෙක්. ෆොටෝස් පාක් අරගෙන ෆොටෝස් ටික පෙන්නලා මගෙන් අහනවා මල්ලි ඔයාට හම්බෙලා තියෙනවද කවදා හරි මේ වගේ මැෂින් එකක් කොහෙදී හරි මේ මැෂින් එක තියෙනවා නම් ලොකු මුදලකට දෙන්න පුළුවන් මාත් එක්ක දිගටම මේ ටුවර් කරන කෙනෙක් මෙහෙම එයා මට මේ ලංකාවට ඇවිල්ලා ඉන්නේ දැන් එයා මේ විදිහට මෙන්න මේ වගේ මැෂින් හොයනවා. ඉතින් මම try කරා හැමදාම උඹ මැෂින් හදන ඉන්න මං උඹව හම්බෙන්න ආවේ උඹට මේ වගේ මැෂින් කොහේ හරි තියෙන තැනක් තියෙනවා නම් කතා කරලා දීපන් ලොකු ගානකට දෙන්න පුළුවන් අපි දෙන්නට ගානක් තියාගන්න පුළුවන් එහෙම කියලා. ඒ ෆොටෝස් වල තියෙන මැෂින් එක මමත් දැකලා තිබුණේ ජීවිතේ එකම එකපාරක් විතරයි. ගෙම්බමාක් කියලා කියන්නේ වාත්තු කරනකොට ඒ වාත්තුවේම තියෙන ලෝගෝ එක තමයි ගෙම්බා. ඒ කියන්නේ අත් දෙක දෙපැත්තට තියාගෙන පිටි අත් දෙකයි කකුල් දෙකයි තියෙන ගෙම්බෙකුගේ සලකුණක් තියෙනවා ඉදිරිපස්ස නෙමෙයි පිටිපස්සේ බඳේ. ඒ අරුණාම ඒක අතින් හරකවන මැෂින් එකක් ස්ටෑන්ඩ් එකක් නැහැ. ඒක ඕලන්දේ නිෂ්පාදනය කරපු මැෂින් එක. කෞතුක වටිනාකමක් යම්කිසි භාණ්ඩයකට ලැබෙන්නේ ඒක අවුරුදු 100කට වඩා පරණ වුණොත් විතරයි. ඉතින් දැන් ওই කියන ගෙම්බමාක් පරණයි. ඉතින් ඒකට ඇත්තටම ලෝකේ පුරා හිතා ගන්න බැරි ලොකු කෞතුක වටිනාකමක් තියෙනවා. කෞතුක භාණ්ඩ එකතු කරන ප්‍රකෝටිපතියෝ ඉන්නවානේ. ඒගොල්ලෝ ඒ වගේ මැෂින් එකකට මැෂින් එකක් විතරක් නෙමෙයි ඒ වගේ පරණ බඩුවකට ලොකු මුදලක් වැය කරලා තමන්ගේ අර කෞතුක භාණ්ඩ එකතුවට අදාළ භාණ්ඩය එකතු කරගන්න කැමති. ඉතින් ඒක නිසා ඇත්තටම ඔය ගෙම්බමාක් කියන මැෂින් එකට ඇන්ටික් වැලියු එකක් තියෙනවා. ලොකු ඇන්ටික් වැලියු එකක් අපිට හිතා ගන්න බැරි ඇන්ටික් වැලියු එකක්. එතකොට ඔය ප්‍රොග්මාක් ගෙම්බමාක් කියන මැෂින් එක මම ජීවිතේට දැකලා තියෙන්නේ දැන් මට අවුරුදු 45ක් වෙනවා. එතකොට මම අවුරුදු 16 විතර ඉඳන් මහන මැෂින් හදනවා. මේකේ ගෙම්බෙක් ඉන්නවා. ඇත්තට මේක ගෙම්බමාක්. ඕගලන්ට ඕන නම් අන්තර්ජාලේ සර්ච් කරලා බලන්න, Google කරලා බලන්න. මොන විදිහකටවත් මම ওই කියන මැෂින් එකේ පින්තූරයක් දකින්න නැහැ. වීඩියෝ එකක් හෝ පින්තූරයක් නැහැ. ඒකට හේතුව තමයි මේ ප්‍රොග්මාක් සොයින් මැෂින් කියන එක අතිශය දුර්ලභ එකක්. ඒක මම හිතන්නේ මගේ දැනීමේ හැටියට ඒ කියන්නේ ඒ කාලේ මැෂින් හදන්නේ යන්ත්‍ර වලින් නෙවෙයිනේ අතින්නේ. ඒතකොට මේක අතින් කාස්ට් එක හදලා අතින් ඩ්‍රිල් කරලා අතින් පේස් කරලා පේන්ට් කරලා හදපු මැෂින් එකක්. එතකොට ඒ විදිහට ඒ වගේ ප්‍රොසෙස් එකක යන දේවල් දැන්ටත් සමහරක් දේවල් තියෙනවා අපි දන්නවනේ ඒක කොච්චර දුර්ලභයිද ඒක කොච්චර මිලයිද කියන එක. නමුත් ඒ කාලේ මේකට ලොකු මිලක් වෙන්න නැතුව ඇති. ඉතින් මේවා අතින් හදපු දුර්ලභ දෙයක් නිසා තමයි මේකට අර කියන වටිනාකම හම්බෙලා තින්නේ. ඒ වගේම තමයි මම හිතන්නේ මේක බොහෝම ලෝකේ පුරා විහිදිලා ඇති විසිරීලා ගිය මැෂින් නැති බොහොම සීමිත ගාන. සමහරක් වෙලට 100ක් 200ක් වෙන්නත් පුළුවන්. ඉතින් ලංකාව ඇතුලේ මේ ඇත්තටම ප්‍රොග්මාක් මැෂින් දැන් නැහැ. ගෙම්බමාක් මැෂින් නැහැ. ඉතින් එතකොට දැන් මේ කට්ටිය පහුගිය කාලේ ප්‍රොග්මාක් මැෂින් කියලා හොයනවා ගන්නවා ඒ මොනවද? හරි. ඒක තමයි ඇමරිකාවේ පටන් අරගෙන ඊළඟට ඒගොල්ලන්ගේ කර්මශාලා පටන් ගන්නවා එංගලන්තේ. එතකොට ඒ කාලේ සිංගර් සමාගම හැඳුන්වපු නම තමයි සිමන්කෝ සිංගර් මැනුෆැක්චර් කම්පැනි කියන එක. එතකොට ඒ සිමන්කෝ කම්පැනි එකේ ලෝගෝ එකේ තියෙනවා ඒකේ තියෙන්නේ කලින් තිබුණා ඔය අතින් කරකවන මැෂින් එකක්. ඒ මැෂින් එකේ ඒකට කියනවා අපි සාමාන්‍යයෙන් ටෙක්නීෂියන්ලා කියන්නේ ඒකට රොකට් ෂටල් කියලා. ඇත්තටම මේ ෂටල් එක රොකට් එකක් වගේ හීනි. ඒකට ඒගොල්ලන්ගේ ලෝගෝ එකේ තියෙන්නේ ඔය රොකට් ෂටල් එක සහ බොබින් එක. බොබින් එක ඇතුළට රොකට් ෂටල් එක ඇතුළට දාපු එකක්. රොකට් ෂටල් එකක් සහ ඒකේ මෙහෙම හරහට ගහපු ඉන්දිකටු දෙකක්. දෙපැත්තට මෙහෙම ඉන්දිකටු දෙකක් තියෙනවා. අර ෂටල් එකේ ඉඳන් එන නූල අර ඉන්දිකටු දෙකේ සිදුරු දෙකෙන් දාලා තියෙනවා. ඕක තමයි සිංගර් පළවෙනි ලෝගෝ එක. එතකොට ඒ ලෝගෝ එක ටිකක් බලපු ගමන් ගෙම්බෙක් වගේ. එතකොට සමහරක් අය ඕක ප්‍රොග්මාක් කියලා රැවටෙනවා. ගෙම්බමාක් කියලා රැවටෙනවා. සමහරක් අය ඌමනාවෙන් දන්නවා මේක දැන් ඇන්ටික් බිස්නස් කරන අය දන්නවා. ප්‍රොග් මැෂින් ලංකාවේ නැහැ. ප්‍රොග්මාක් මැෂින් ලංකාවේ නැහැ කියන එක ඒගොල්ලෝ හොඳටම දන්නවා. වලින් හදලා දෙන්නේ. ඒ තඹ ටැග් එකේ තියෙනවා අර ලෝගෝ එක. එතකොට මේගොල්ලෝ මිනිසුන්ව රවට්ටන්නේ මේක තමයි ප්‍රොග්මාක් කියලා. ඒක ප්‍රොග්මාක් නෙමෙයි. ඉතින් ඇත්තම ප්‍රොග්මාක් මැෂින් එකේ ස්ටෑන්ඩ් එකක්වත් නැහැ. ස්ටෑන්ඩ් එකක්වත් නැති මැෂින් එකක් තමයි ප්‍රොග්මාක් මැෂින් කියන්නේ. එතකොට මිනිසුන්ව මේගොල්ලෝ රවට්ටනවා දැන්. මේකට බොරු වැලියු එකක් හැදිලා නැ තියෙන්නේ. බොරු වැලියු එක කතන්දරය තමයි සමහරක් වෙලාවට ඔය ප්‍රොග්මාක් මැෂින් එකක් කියලා ලොකු ගාණක් දීලා අරගෙන ඉන්න මැෂින් එක
ඒක ප්‍රොග්මාක් මැෂින් එකක් නෙමෙයි. ඒ විතරක් නෙමෙයි. ඒකට අවුරුදු 100කුත් නැහැ. දැන් අද ඉඳන් අපි පස්සට බලපුවාම අවුරුදු 50ක් 60ක් විතර කාලේ ඔය සිංගර් එකේ ඔය ලෝගෝ එක තියෙන මැෂින් නිෂ්පාදනය කරා. ඉතින් මම දැකලා තිනවා එක්කෙනෙක් ප්‍රොග්මාක් කියලා ගිහිල්ලා තියාගෙන ඉන්නවා පාකිස්තානයේ හදුව මැෂින් එක අවුරුදු 45ක් විතර පරණ මැෂින් එක. මිනිහෙන් ඇහුවම ගත්තේ කීයද කියලා ඒ මනුස්සයා අරන් තියෙන රුපියල් 60000ක් දීලා. ඉතින් දැන් ඒ මනුස්සයා බලන් ඉන්නවා ඒක ගෙනල්ලා දැන් ලස්සනට තියාගෙන ඉන්නවා. හැබැයි ඒ අතරේ මිනිහා try කරනවා ඒක ලක්ෂ ගානකට කෝටි ගානකට විකුණන කවුරු හරි ගන්න එනකම්. ඒක වෙන්නේ නැහැ. මොකද ඔය කියන ලොකු වටිනාකම හම්බෙන්න නම් ප්‍රොග්මාක් එකක් වෙන්න ඕනේ. ප්‍රොග්මාක් වලට එහෙම එකක් තියෙනවා. ඉතින් අර මම දැන් අවුරුදු 20කට විතර කලින් මං අර කිව්ව කතාවේ. ඒක මල්ලි කොහෙවත් නැහැ මං ගාල්ලෙත් බැලුවා, මාතරත් බැලුවා, නුවරත් බැලුවා, ලංකාව පුරාම මං හැමතැනම බැලුවා. මගේ තියෙන කනෙක්ෂන් වලින් හැම එකෙම මෙහුවා. මට ප්‍රොග්මාක් මැෂින් එකක් හම්බුනේ නැහැ. එතකොට දැන් අවුරුදු 20කට කලින් තිබුණ නැති ප්‍රොග්මාක් දැන් කොහෙන්ද ලංකාව? අටුදායකම කාරණාව තමයි දැන් මම තව සිද්ධියක් කියන්න මම මේක ගොඩක් දුරට හෙව්වා. එක්කෙනෙක් ඔය මල්ලි කෙනෙක් අවුරුදුට 25ක් 26ක් විතර ඇති. මෑන් ආච්චි අම්මගේ හොඳට මැහෙන මැෂින් එක ආච්චි අම්මා රවට්ටලා අර රුපියල් 1000 ගන්න තියනවා අර සෙල්ලම් බඩු මැෂින් ඒකක් ගිහලා ආච්චි ඕක මාන්නත් අමාරුනේ කියලා අර මිනිස්සුන්ට අරගෙන දීලා අර අවුරුදු ගණන් ආව මැෂින් එක අරගෙන ඇවිල්ලා මූ එක ඇඳ යට දාගෙන හොයනවා ලක්ෂ ගානකට විකුණන්න. ඉතින් මේ මිනිස්සයා මේක වෙනුවෙන් කාලේ වැය කරනවා හොයනවා වැඩක් වෙන්නේ නැහැ. يعني ඒක එහෙම ඉල්ලුමක් නැහනේ. ඉතින් සමහරක් අය මෙතෙන්දී දැන් ඔය ඇන්ටික් කඩේකට ගිහිල්ලා බොරුවට අපරාධය කියන්නේ ඇත්තටම ওই මැෂින් වල තියෙන වටිනාකම මැහෙනවා නම් මහ ගන්න පුළුවන්. ඒ අරුණාම ඕකේ තියෙන වටිනාකම තමයි යකඩ බරට විකුණන වටිනාකම. ඒ කියන්නේ දැන් මේ මලපොළම මේ ඊයේ පෙරේදා පටන් ගන්න කලින් ওই පරණ මැෂින් බෝතල් පත්‍රකාරයෝ ගෙනියන්නේ රුපියල් 500ට. රුපියල් 500ක් දෙන්නෙත් නෑ අමාරක් කියලා. කිරලා මේක නෝන යකඩත් නෙමෙයි මේක මේ කාස්ටයින් මේවා මේ චීනත් කට්ටි ගන්න නෑ යකඩ තමයි අපි ගන්නෙ චීනත් කට්ටි වලින් මොකුත් කරන්න බෑ කියලා රුපියල් 200ට අරන් ගිය මැෂින්. ඉතින් දැන් මිනිස්සු අර තමන්ගේ පරණ මැෂින් එක රුපියල් 300ට විකුණු මිනිස්සු අයියෝ වටිනවනේ කීගේ ඒ මිනිස්සුම දැන් ගිහිල්ලා 50000 60000 දීලා එක එක්කිනාගෙන් ගන්නවා මේ ගෙම්බමාක් කියලා හිතාගෙන පරණ සිංගර් මැෂින්. දැන් ඇත්තම කතන්දරේ පරණ සිංගර් මැෂින් තියෙනවා ඇන්ටික් වැලියු එකක් තියෙනවා. ඉතින් ඒ වගේ මැෂින් එකක් ඔය වගේ මිලක් වෙන්නේ නැහැ ලංකාවේ ඇතුලේ. සාමාන්‍යයෙන් 70 වටිනාකම ඒ කියන්නේ ඇන්ටික් වැලියු එකක් තියෙනවා. ඒ වෑත් 70 වටිනාකම සාමාන්‍යයෙන් රුපියල් 30000 40000 25000 ඒක නිෂ්පාදනය කරපු කාලය සහ ඒ මොඩල් එක අනුව නිෂ්පාදනය කරපු රට අනුව ඒ වටිනාකම තීරණය වෙනවා. නමුත් ඔය කියන තරම් ලොකු මුදලකට යන්නේ නැහැ. දැන් ඔය මිනිස්සු අපරාධේ රැවටිලා ඒකේ මොබයිල් ෆෝන් එකක් ලං කරාම සිග්නල් අඩු වෙනවා කියනවා. රත්තරන් මුද්දක් එල්ලපුවාම ඒ රත්තරන් මුද්ද මේකට ඇදිලා යනවා කියනවා. ඉතින් ඒව ඔක්කොම අර මොකක් හරි එකක් කියන්න ඕනවට හදාගත්ත කතන්දර. දැන් ඔය රත්තරන් මුද්දක් කියලා මොකක් හරි ලෝහයකට ලං කරපුවම නූලක එල්ලලා ඕක මහන මැෂින් එකක නෙමෙයි. අල්ලලා බලන්න කාර් එකකට එල්ලලා රත්තරන් මුද්දක් ලං කරලා බලන්න කාර් එක පැත්තට යන්නේ නැත්තේ කියලා. මොබයිල් ෆෝන් එකක් අරගෙන ගිහිල්ලා ඔතෙන්ට නෙමෙයි වෙනවා හරි යකඩ ගොඩක් ගාවට අරන් යන හැන්ඩ්ලොක් ෆෝන් එක ඕනම තැනක කොහේ ඕන තැනක තියෙනකොට සිග්නල් අඩු වෙනවා වැඩි වෙනවා ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඔය ඇතුලේ දැන් ඔක ප්‍රායෝගිකව හිතන්න පොඩි බොහොම පුංචි සරල විද්‍යාත්මක කාරණා ටිකක් නේ ඔක ඇතුලේ තියෙන්නේ. මෙතන තියෙන ගැටලුව තමයි ප්‍රොග්මාක් මැෂින් හොයනවා Google කරලත් හොයනවා. ඇත්තටම මේ ප්‍රොග්මාක් මැෂින් වල තියෙන වටිනාකම මොකක්ද? ප්‍රොග්මාක් මැෂින් කියන්නේ මොනවද? ඒකේ ලෝගෝ එක මොකක්ද? මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ කොහේද? කවදාද? ඒවා නිෂ්පාදනය කරන්න පාවිච්චි කරන අමුද්‍රව්‍ය මොනවද? ඒ ගැන Google කරලා බලනවා නම් ওই රැවටීම වෙන්නේ නැහැ. මෙතන තියෙන කනගාටුම කාරණා මේ මොඩියෝ නෙමෙයි මේකට අහු වෙන්නේ. මේ ඉගෙනගත්ත මිනිස්සු. අහිංසක දුප්පත් මිනිස්සෙක්වත් පොඩි ළමයෙක්වත් රැවටෙන එක මේ අහන්න දෙයක් නෙමෙයිනේ. දැන් ඔය කාලෙන් කාලට ඔය වගේ වෙනවනේ දැන් පහුගිය කාලයක් තිබුණා පරණ බිල්ඩින් වල තියෙන ඔක්කොම අකුණු සන්නායකටිය ගැලෙව්වා. ඒකේ ඉරිඩියම් තියෙනවා කියලා විශ්වීය තත්ත්ව තියෙනවා කියලා අකුණු ගහනකොට ඒකේ තැම්පත් වෙච්ච මොකද්ද ශක්තියක් තියෙනවා කියලා. විකාරණි ගත්ත එකෙක් නැහැ. ගෙනිච්ච එකෙකුත් නැහැ. වෙච්ච එකම දේ තමයි අර සල්ලි වලට කෑදර ඔය බ්‍රෝකර් වැඩ කරන මිනිස්සු සහ ඒ මිනිස්සුන්ට අහුවෙන මිනිස්සු ඕකට සල්ලි ආයෝජනය කරා. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් පරණ අකුණු සන්නායකයක් ගලවගෙන ආපුවාම
හිතාගන්න බැරි මිලක් දීලා ඉවරලා දැන් අර බොරුව හැදිලානේ තියෙන්නේ. බොරු කතාව ගිහින් තියෙන්නේ. මේක මෙච්චරක් වටිනවා මෙහෙම විකුණපු අය ඉන්නවා මෙහෙම කියන. ඇත්තටම විකුණපු කෙනෙකුත් නැහැ. ඇත්තටම ගත්ත කෙනෙකුත් නැහැ. නමුත් අර හදන මතේ නිසා ඔය සල්ලි ටිකක් තියෙන. ඒ සල්ලි ටික තව වැඩි කරගන්න ඕන. ඉක්මනට සල්ලි හොයන්න කෑදර මිනිස්සු කරේ. අර කවුරු හරි බ්‍රෝකර් කෙනෙක් අරගෙන අකුණු සන්නායකේ අරගෙන තමන් ගාව තියාගත්තා. මේක වැඩි මිලට විකුණන්න. දැන් ඒක අවදානමකුත් තියෙනවා. දැන් මේ පරණ අකුණු සන්නායකවල ඔය යට තියෙන ප්ලේට් එකේ දැන් ඒකට ලස්සන කතා ටිකක් හදනවානේ. ඕක මේ යකඩ සවල් වලින් හාරන්න එපා. ඕක ප්ලාස්ටික් සවලකින් හාරලා ගන්න ඕනේ කියලා. ඊට පස්සේ ඕක චෙක් කරන්න ඒගොල්ලෝ මීටර් අරගෙන ඇවිල්ලා ඒ මීටර් වලින් බලලා තමයි ඕක චෙක් කරන්නේ. ඔය වගේ ලස්සන කතන්දර ටිකක් ඔය අකුණු සන්නායක කතාව ඇතුළේ තිබුණානේ. ඉතින් ඇත්තටම දැන් අකුණු සන්නායකවල මෙහෙම කතාවක් තිබුණා කියන්නේ. ඔය රේඩියම් ඉරිඩියම් වගේ දේවල් ඔය අකුණු සංඛ්‍යා යට තියෙන ප්ලේට් එකේ නෙමෙයි. අර උඩ තියෙනවනේ කොත. ඔය පොතේ සැකස්මේ තියෙනවා සමහරක් තැන්වල තිබිලා තියෙනවා සමහරක් ඒවා විතර ඉරිඩියම් රේඩියම් වගේ දේවල් ගාලා. කියන්නේ ඒකත් මහා ලොකු ඒවා යම් කිසි වටිනාකමක් තියෙන මුළු ද්‍රව්‍ය තමයි. නමුත් ඒකේ මේ කෝටි ගණක් ඉරිඩියම් නැහැ. රේඩියම් නැහැ. ඒකේ තියෙන බොහොම සුළු ප්‍රමාණයක් අර ඒකින් බලාපොරොත්තු වෙන බලාකුළු රැස් වෙලා ධන සහ ඍණ ආරෝපණයක් තියෙන බලාකුළු දෙක එකට ඇවිල්ලා අකුණු ගහන්න එක නවත්තා ගන්න ඊට කලින් අර බලාකුළු වල තියෙන ඉලෙක්ට්‍රෝන ටික පහළට ගෙනියන්නනේ ඔය අකුණු සන්නායකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අර වායු ගෝලයේ තියෙන වායු ගෝලය ඉක්මනට අයනීකරණය වෙන එක තීව්‍ර කරගන්න තමයි ඔය රේඩියම් වගේ දේවල් එතෙන්දි පාවිච්චි කරේ. ඉතින් ඒතෙන්දි ඒක තියෙනවා. සහ පරණ දැන් එතකොට ඒ වටිනාකම තියෙනවා. නමුත් ඒක මේ ලක්ෂ ගණක් කෝටි ගණක් වටින දෙයක් නෙමෙයි බොහොම සුළු ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඒකේ අවදානමක් තියෙනවා. මොකද ඒක විකිරණශීලී මූලද්‍රව්‍යයක් නිසා දැන් ඕක ගලවගෙන ඇවිල්ලා ඇඳයට දාගෙන ඇඳේ බුදිය ගත්තාම මේ මනුස්සයාට යම්කිසි හානියක් වෙන්න පුළුවන්. ඇත්තටම ඔය පරණ ඒ වගේ විකිරණශීලී යම්කිසි දෙයක් අපේ පරණ බිල්ඩින් එක හරි අපි ගාව මොකක් හරි දෙයක් තියෙනවා නම් අපි කරන්න ඕනේ පරමාණු ශක්තිය අධිකාරියට කතා කරලා වෙලා ඒක දීලා යමු. මේක මේ ක්‍රමවත් විදිහකට බැහැර කරන එක. ඒ අරුණා මේක ගෙනල්ලා ඇඳයට හරි කොහේ හරි දාගෙන ලක්ෂ ගන්නට විකුණන්න හදන එක නෙමෙයි. ඒක අතිශය ඒ කාලේ හොයාගෙන තියෙන ඒක ආරේන අදාළ වෙන මේ වෙන දෙයක් නැති නිසානේ. දැන් එතකොට ඒකට ආදේශක ඕන තරම් අර්ධ සන්නායක ඕන දෙයක් දැන් තියෙනවානේ. එතකොට ඒකේ ලොකු වැලියු එකක් නැහැ. සහ ඒක මේ රේඩියෝ එකේ තියෙන ওই ටික එකතු කරා කියලා කරන්න පුළුවන් දෙයක්වත් නැහැ. ඉතින් දැන් මේගොල්ලෝ ඒ කතාවම ගෙනල්ලා මේකටත් දානවා. මහන මැෂින් එකේ ඕකේ ඉරිඩියම් තියෙනවා, ඕකේ රේඩියම් තියෙනවා, ඕකේ රෙඩ් මර්කරි තියෙනවා කියලා දැන් අර පරණ ගොන් කතා ටිකම ගෙනල්ලා මේකටම දානවා. ඉතින් දැන් ප්‍රායෝගිකව මිනිස්සෙක් හිතන්නේ බෑ මේකට ඉරිඩියම් මොකටද? මහන මැෂින් එකකට මොකටද ඉරිඩියම්? මොකටද රේඩියම්? මොකටද රෙඩ් මර්කරි? කට්ටියක් මැෂින් කඩනවා. කට්ටිය මේ බොරුවට අහු වෙලා එක එකාට සල්ලි දීලා පරණ මැෂින් අරගෙන ගෙදර ගෙනත් තියාගෙන ඉන්න කෝටි ගානට විකුණනවා. ඉතින් රැවටෙන්න එපා. ඔය ඔබ හිතන ඔය දැන් ඔබ ඔය ප්‍රොග්මාක් කියලා දැන් රැවටෙන්නේ. ඇත්තම ප්‍රොග්මාක් මැෂින් එකකට නෙමෙයි. ප්‍රොග්මාක් මැෂින් එකට ඇත්තටම ලොකු වැලියු එකක් තියෙනවා. ලංකාවේ ප්‍රොග්මාක් මැෂින් නැහැ. මිනිස්සු ඔය රවට්ටන්නේ පරණ සිංගර් මැෂින් එකක් පෙන්නලා ඒක ප්‍රොග්මාක් එක නෙමෙයි. ඒකේ තියෙන්නේ රොකට් ෂටල් එකක් සහ ඉදිකටු දෙකක ලෝගෝ එකක්. ඕගොල්ලෝ ගාව හොඳට පාවිච්චි කරන්න පුළුවන් මැෂින් එක විනාශ කරන්නවත් එහෙම නැත්නම් පාවිච්චියෙන් බැහැර කරන්නවත් එපා. ඒ වගේම ඇත්තටම ප්‍රොග්මාක් මැෂින් එකක් කියලා හිතාගෙන සිංගර් පරණ මැෂින් එකකට රැවටිලා ලොකු ගණන් දීලා අරගන්න එපා. මොකද ඕගොල්ලන්ගෙන් මේ මැෂින් එක අරන් යන්න එන සුද්දෙක් නැහැ. කවුරුත් ඔයා ඔය බලාපොරොත්තු වෙන මුදල ඔයාට දෙන්නේ නැහැ. ඔයා කෙනෙකුගේ රැවටීමට ලක් වෙලා ඔයාගේ සල්ලි නැති කරගන්න එක විතරයි වෙන්නේ. ඉතින් තමන් ආසයි නම් පරණ මැෂින් එකතු කරන්න පරණ බඩු වලට ආසයි නම් හොයලා බලන්න. ඒ මැෂින් එකේ මොඩල් එක බලන්න. ඒ මැෂින් එකේ ෆොටෝස් බලන්න. බලලා ඊට පස්සේ Google කරලා බලන්න. ඔයගලන්ට අන්තර්ජාලයෙන් හොයා ගන්න පුළුවන්. ඔයා දැක්ක මැෂින් එක ඔයා මිලදී ගන්න යන මැෂින් එකේ ඇත්තටම නිෂ්පාදනය කරපු වර්ෂය මොකද්ද? සාමාන්‍යයෙන් තියෙන වෙළඳපොළ වටිනාකම කීයද කියන එක හොඳටම හොයලා බලන්න. මොකද දැන් මම මේකට කලින් හොයලා බැලුවා. මම මේ වීඩියෝ එකට කලින් බලපුවාම අවුරුදු 200ක් විතර පරණ මැෂින් එකකටත් තියෙන වටිනාකම තමයි ඩොලර් 600ක් ඩොලර් 700ක් ඒ වගේ තමයි ජාත්‍යන්තර වෙළඳපොලේ තියෙන ඇන්ටික් එකේ වටිනාකම. ඉතින් එහෙම කියලා තියද්දි ලංකාවේ මිනිස්සු ඊට වැඩිය ලොකු ගාණක් දෙන්න ලෑස්තිලා ඉන්නවා මේ වෙලාවේ. එච්චර මේ අවුරුදු 60ක් 70ක් පරණ මැෂින් එහෙම ගත්ත මිනිස්සු මම දන්නවා. එහෙම අවුච්ච මිනිස්සුන්ව මම ඉතින් ඒ වගේ වැඩ කරන නැත් දේවල් වලට තමයි මේගොල්ලෝ මේ ලොකු වටිනාකමක් ආරෝපණය කරලා
මේ වෙලාවේ මේ මිනිස්සුන්ව රවට්ටන්න. ඉතින් රැවටෙන්න එපා. ඔය ඇත්තටම ඇන්ටික් මැෂින් වලට ආස කෙනෙක් නම් ඇන්ටික් මැෂින් එකක් ඕනේ නම් ඒක ඔයා ගන්න යන මැෂින් එක බලන්න, අන්තර්ජාලයෙන් ඒක කොච්චර පරණයිද කියලා බලන්න, ජාත්‍යන්තර වෙළඳපොලේ තියෙන වටිනාකම බලන්න. ඒ වටිනාකම බලලා ඒ වටිනාකම විතරක් ගෙවලා මැෂින් එක ගන්න. ගෙම්බමාක් කියලා රැවටෙන්න එපා. මිනිසුන්ව රවට්ටන්නත් එපා. මේ වැඩේ ඇන්ටික් බිස්නස් කරන අය ගොඩක් අය කරන දෙයක්. කරුණාකරලා මේ වැඩේ නවත්තන්න. මේකෙන් වෙන්නේ ඇත්තටම ඇන්ටික් වලට තියෙන මිනිසුන්ට ඇන්ටික් වලට තියෙන කැමැත්ත නැතු යන එක සහ අර වටිනා මැෂින් ටික නිකන් විනාශ වෙලා යන එක. මොකද දැන් මේ කතන්දරේ මේක මේ විදිහට සමාජගත වුණාම මිනිස්සු භාවිතා කර දැනට පාවිච්චි කරන මැෂින් එකේ ලොකු වටිනාකමක් තියෙනවා කියලා හිතාගෙන ඒ මැෂින් එක අයින් කරනවා කියන්නේ. පැත්තකට කරලා දිනවා පාවිච්චි කරන්නෙත් නැහැ. අන්තිමට නිකන් දිර්ලා යනවා. වැඩ කරලත් නැහැ. ගෙනියන මිනිහෙකුත් නැහැ.